ගයිස් ඉතින් මේක තමයි අපි ආවද යුද හමුදා කඳවුරකට. මේක තමයි අපි ඉන්න ගෙදර. වැඩියෙන් අලං යන්න එපා, එන්න චූටි. යන් ඉතින් අපි ඔයාලට වටපිටාවත් පෙන්නන්න එපා. ඒ අතන අර තියෙන ගොඩනැගිල්ල. අපි පොඩ්ඩක් ඒ ඇත්තටම නේ. ඒක දැක්කේ නෑ මම මේ. අපි පොඩ්ඩක් අර ගොඩනැගිල්ලත් ඔයාලට පෙන්නලා එන්න. කැමරාමන් අපි නම් එන්න බැරි. ඔයා ගිහලා සටස් ගාලා අයියෝ බයයි. මේ ජනේලෙ ඇතුළට මට ඔයත් එන්න ඉතින් ඔයාලා ප්‍රධාන චරිතේ. යා. ඒ බයයි. බයයි කැමරාමන් කෙනෙක් එන්නේ නැති. ඒ මම මේ වල අద్භූත වැඩ කරන්නේ නෑ. පෙන්නන්න ඔයා කකුල් දෙක තියෙන ගියා. ගිහලා අපි ඒ බයක් හිතෙනවා ඒ. බලන්න. අබ්බෝ හොල්මන් ගතිය හොඳටම පේනවා. ඒ යන් යන්. තා ටිකක් පෙන්නන්න ඔයාලට. ඒ මේක මොකද්ද දන්නේ නෑ නේ අත්හැරලා දාමු. මේ බලන්න ගායිස් අපිට ඇත්තටම ඇතුළට යන්න පුළුවන් නම් ඇතුළට ගිහලා පෙන්නනවා. පොඩ්ඩක් පෙන්නන්න මේ සීල් කරලා තියෙන්නේ. ආ ඒ මේකත් පෙන්නන්න. මේ 2022 මේක හදලා තියෙන්නේ. ඒ එන්නකෝ මේ මෙතන ලාලා තියෙනවා. මොකද්ද ඒ කියන්නේ? ඒ කියන්නේ මේක සීල් කරලා තියෙන්නේ 2025 අටවෙනි මාසේ 14 වන දින පැයකට තියලා තියෙන්නේ. දැන් මේක තව වෙනකම්ම තියෙනවා. ඒ කියන්නේ 2025 තමයි මේක අත්හැරලා දාලා ගිහිල්ලා තියෙන්නේ. මේක 2022 හදලා තියෙන්නේ. ඉතින් නම් එළියට ආවා. ඉතින් කොහොම හරි දුවලා දුවලා අතන තව මොකද්ද ලාංඡන තියෙනවා අපිට ඇතුළට නම් යන්න බයයි. අපි පොඩ්ඩක් ඔයාලට පෙන්නලා එන්නම් එතන. කැමරා වෙන්න. මං සූම් කරලා පෙන්නන්නද? ඒ සද්ද ඇහුණාම මට පිටේ දැන් මේ පැත්ත බලන්න හොඳට බය හිතෙන ප්ලේස් එකක් ඉතින්. ආ කතා දෙකක් නෑ. ආ අර ගොඩනැගිල්ල මේකේ ගොඩනැගිල්ල මේක නම් පොඩ්ඩක් හොල්මන් ගතියක් තියෙනවා. ටිකක් විතර අරගේ දොරත් ඇරලා ඒ මට යන්න බෑ. මට නිකන් ඈත පේනවා නිකන් මොකද්ද වගේ. ඒ අර බලන්න ඒ ගෙයක්ද මන්ද ඒ එතනක් තියෙන්නේ අපේ වගේ. ඒ ආ අර එල්ලුම් ගහන්නේ. ඒ ඔඩු. ඒ ඌ. ටීක්. ඒ. හරි අපි දැන් ඒක බැලුවා. දැන් අපි මේ පැත්තට යනවා. ඔව් ගයිස් අපිට අර පැත්තට යන්න ඇත්තටම බයයි. අපිට අමුතු සද්ද ටික. පන්සි බෝයිටත් පොඩ්ඩක් දැන් ටිකක් මහන්සි වගේ නේද? ඔව් පන්සි බෝයි බය වෙලා ඉන්නේ පන්සි. ඔයාලා තාම පන්සි බෝයි channel එක subscribe කරලා නැත්තම් ඔය පල්ලෙහායින් තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා සබ් එකක් දාගෙන යන්න. ඔයාලා අකමැතිලා අපිට මේ කමෙන්ට් එකක් දාන්න. ඔව් එහෙම කරන්න. දැන් නෑ දැන් අදත් ඔයාලා.